මේ ජීවිතයේ නොයෙක් වචන අහන්න ලැබෙනවනේ. මේ වචන කියන දේ ඇඟේ වැදෙන දෙයක් නම් නෙමෙයි. අපි කවදාවත් එකම වචනයක් මත්තේ එල්ලීගෙන ඉන්නේ නැතිව ඒවා අත්හරිමු. කවුරුත් බනින ඒවා, හින් පාස් කරන ඒවා ඇඟේ වදින්නේ නෑනේ. ඒවා ඔහේ යන්න අරින්න. දවස ආරම්භ වන කොටම හිතා ගන්න ලස්සන වචන හදවතේ ඉතිරි කරන් අනවශ්‍ය වචන අයින් කරනවා කියලා. අහක යන වචන කරට ගත්තට පස්සේ කොච්චරනම් විඳවන්න ප්‍රශ්න හැදෙනවද? වචනයක් අල්ලා ගන්නෙ නැතිව එවෙලේම ඒක අයින් කරලා දාන්න. නිසරු වචන වලට ඔහේ යන්න දෙන්න. ඒ වචන වලින් හිත් පාරව ගන්න එපා. අනුන්ගේ වචනයක් නිකන් වසක් කැවුනා වගේ ගන්න එපා. එතකොට විඳව විඳව ජීවිතය ගත කරන්න වෙයි. වටිනා වචනයක් හදවතේ තැන්පත් කරගන්න. වටිනා වදන් හදවත තුළම තබා ගන්න. කවදාවත් වචනයකින් තරහක් ඇති වුණොත් ඒක තව කෙනෙක්ට දෙන්න එපා. ගෙවල් වල මොනවා හරි ඇවිස්සෙන කතාවක් ආවොත් සමහර අය ගෙවල් වල කට්ටිය එනකම් බලන් ඉන්නවා ඕක කියන්න. ඒක කිව්ව ගමන් අනිත් අය ඇවිස්සෙනවා. තමන් දන්නවනම් ඒ දේ කිව්වහම ඇවිස්සෙනවා කියලා කියන්න යන්න එපා කාටවත්ම. තමා විසින්ම ඒක නැති කරගන්න. අනුන්ටත් දෙන්න යන්න එපා. බුදු සරණයි හැමෝටම.